ඉතින් යාළුවනේ අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ වාගේ ෆොටෝ එකක් කොහොමද ඔයාගේ ෆොටෝ එකක් හරි වෙන මොන ෆොටෝ එකක් හරි දාලා හදාගන්නේ කොහොමද කියලා ඔයාගේ නමත් යටින් දාන්න පුළුවන් ඕනනම් ඉතින් මේ විදිහට හදාගන්න ඔයාට අවශ්‍ය වෙන්නේ Picsart කියන app එකයි ඒ වගේම background image එක ඕන වෙනවා මම background image එකේ link එකක් පල්ලා දාලා දෙන්න ඔයාලට download කරගන්න පුළුවන් එහෙම නැත්නම් මම Google එකෙන් download කරගන්න තාලෙක් කියලා දෙන්නම් ඒ වගේම ඔයාගේ රූපයක් ඕන වෙනවා background එක අයින් කරපු ඉතින් මේ තුන හොයාගන්නේ කොහොමද කියලා මම කියන්නම් හොඳයි ඉතින් පළවෙනියට ඔයාලට පුළුවන් Picsart කියන app එක Play Store එකෙන් download කරගන්න Google Play Store එකෙන් මම පල්ලෙහා link එක දාලා තියන්න ඒක click කරලා ලේසියෙන්ම download කරගන්න. හරි ඊට පස්සේ ඔයාට ඕන වෙනවා background image ටික. ඉතින් ඒකේ link එකත් මම පල්ලෙහා දාලා තියන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේ විදිහට background image කියලා Google එකේ search කරන්න ඕනම browser එකකින් මේ විදිහට search කරපුවම ඔයාට load වෙලා පෙන්නයි. ඊට පස්සේ මේ විදිහට පෙන්නයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ අනුරූප කියන එක click කරන්න. එහෙම නැත්නම් image කියන එක. ඉතින් මේ විදිහට click කරපුවම ඔයාට මේ විදිහට ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ අතරින් මෙන්න මෙතන තියෙනවා අපිට අවශ්‍ය image එකක් තියෙනවා. ඔයාට අන්න ඒක උඩ click කරලා ඒ අදාළ image එක උඩ ඔයාට ඕන image එක උඩ click කරලා ඒක උඩ ඔබාගෙන හිටපුවාම ඔයාට මෙන්න මේ විදිහට එකක් open වෙවි. ඒකේ download image කියන එක දුන්නාම ඒක download වෙනවා. ඉතින් ඔයාට මෙතනින් කැමති image එකක් තෝරලා බලලා download කරගන්න පුළුවන්. හොඳයි දැන් අපි බලමු ඔයාගේ photo එක background එක අයින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට පුළුවන් Google එකේ මෙතන search කරන්න background remove කියලා. එහෙම search කරපුවම මෙතන තුන්වෙනියට website එක පෙන්නනවා. ඒක උඩ click කරන්න. ඉතින් මෙතන ඊට පස්සේ choose photo කියලා දෙනවා. ඒක උඩ click කරලා ඔයාගේ photo එකක් මේකට දෙන්න. ඉතින් ඔයාගේ කැමති photo එකක් මේ gallery එකෙන් තෝරලා ඔයා එතනට click කරන්න. ඉතින් මේකේ link එක මම පල්ලෙහා දාලා තියන්න. ඔයාට ඒ link එක click කරලා යන්න පුළුවන්. ඉතින් photo එක උඩ click කරලා මේ විදිහට කරපුවම මේක process එක ටික වෙලාවකින් ඔයාට මේ විදිහට පෙන්නනවා. මේක load වෙලා ඔයාගේ background එක අයින් වෙලා ඔයාට image එක මේ විදිහට පෙන්නයි. හොඳයි අපිට මේ විදිහට පෙන්නනවා. දැන් ඉතින් ඔයාට තියෙන download කියන එක උඩ click කරලා ඒක download කරගන්න. download කියන එක උඩ click කරපුවම ඒක ඔයාගේ gallery එකට save වෙනවා. හොඳයි දැන් මේ වැඩේ කරන්න අවශ්‍ය දේවල් තුනම අපි මේකෙන් හොයාගත්තා. දැන් මේ තියෙන අපි ගත්ත image එක ඔයාගේ background එක remove කරලා ඒ වගේම අපි ගත්ත wallpaper background image ටිකක් තියෙනවා. ඒ වගේම ඔයා දැන් app එකත් අරන් ඉන්නේ. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ app එක open කරගන්න එක. ඉතින් මේ විදිහට මම Picsart app එක open කරගන්නවා. ඔයත් මේක open කරගන්න. හොඳයි open කරගත්තාම ඔයාලට මෙතන යට බලා ගන්න පුළුවන් මේ ධන ලකුණක් තියෙනවා. ඒ ධන ලකුණ click කරලා මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මෙතන all photo කියන එක උඩ click කරපුවම මේ විදිහට ඔයාගේ gallery එකට යනවා. ඉතින් මෙතනින් ඔයා download කරගත්ත background image එකක් තෝරගන්න. ඉතින් මම මේ විදිහට මම download කරගත්ත එක තෝරගන්නවා. හොඳයි දැන් මෙතන යට set එකක් තියෙනවා. ඒකෙන් මේ පැත්තට ආපුවම ඔයාලට බලා ගන්න පුළුවන් add photo කියලා එකක් තියෙනවා. ඒක උඩ click කරලා ඔයාගේ photo එක select කරගන්න. background එක අයින් කරපු ඒක උඩ click කරලා add කියන එක click කරපුවම උඩ තියෙන ඒ photo එක අපි අරක උඩට add වෙනවා. හොඳයි add වුණාට පස්සේ දැන් ඔයාගේ දාපු photo එකේ background එක මේ විදිහට හරියට remove වෙලා නැත්නම් ඔයාට මෙන්න මේ උඩ තියෙන erase එක උඩ තියෙනවා erase එකක් ඒ උඩ click කරලා මෙන්න මේ විදිහට ඒ ටික මකා ගන්න පුළුවන්. දැන් ඒ වගේම ඔයා යට ඒ වගේම මේ දකුණු පැත්තට ගියපුවම මේ විදිහට තියෙන blend කියලා එකක්. ඒකේ multiply කියන එක දෙන්න. ඒකම දුන්නාම මට බලා ගන්න පුළුවන් අපේ image එක බිත්තිය ඇඳපු එකක් වගේ වුණා. ඉතින් ඒ විදිහට අපිට හදා ගන්න පුළුවන්. දැන් ඔයාට අවශ්‍ය ගන්න මේක චූටි කරලා ලොකු කරලා ඔයාට අවශ්‍ය තැනට මේක දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ යට තියෙන ධන ලකුණ ක්ලික් කරන්න. දැන් ඔයාට මේකට ටෙස්ට් එකක් දාගන්න ඕන නම් ඔයාට තියෙන ධන ලකුණ ක්ලික් කරලා ඉවරලා මෙතන තියෙනවා ටෙස්ට් කියලා එකක්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරලා ඔයාට අවශ්‍ය දේ දාගන්න. ඉතින් මම මෙතන මගේ channel එකේ name එක දෙනවා Nadda Tech කියලා. ඉතින් Nadda Tech කියලා දාලා උඩින් තියෙන හරි ලකුණ උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට අපිට මෙතනින් මේ ටෙස්ට් එක edit කරගන්න පුළුවන්. ටෙස්ට් එකේ color එක, font එක, ඊට වගේම stroke එක ඒ විදිහට edit කරන්න පුළුවන්. ඉතින් මේකෙත් ඔයා මෙතන blend කියන එකට ගිහිල්ලා ඒකෙත් multiply කියන එක දෙන්න ඕනේ. එහෙම දීලා ඔයාට පුළුවන් මේකේ color එක අඩු වැඩි කරලා මොනවද color පාට වෙනස් කරලා මේක බලන්න අවශ්‍ය තැනට මේක දාගෙන ඔයාට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් හොඳයි මම හිතන විදිහට මම මේ විදිහට මේක දාගත්තා. ඔයාට කැමති විදිහට ඔයා මේක දාගන්න. දැන් ඔයාට පුළුවන් උඩ තියෙන හරි ලකුණ උඩ ක්ලික් කරන්න. හොඳයි හරි ලකුණ උඩ ක්ලික් කරපුවම ඔයාට උඩින් ඊතලයක් පෙන්නයි. යන්නේ ඊතලයේ උඩ ක්ලික් කරපුවාම ඔයාගේ මේක image එක gallery එකට save වෙනවා. ඉතින් ඔයාලට gallery එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් ඔයාගේ image එක. ඉතින් අපි හදාගත්ත image එක දැන් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම හදපු අනිත් ඒවාත් මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මේ වගේ තව ඒවා හදාගන්නේ කොහොමද කියලා ඔයාලට දැනගන්න ඕන නම් මේ වගේ photo editing ගැන වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ මොකක් හරි ඔයාලට ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ අඩුපාඩුවක් තියෙනවා කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න